දකුණු කොරියාවේ ගුන්සාන් නගරයේ සන්සුන් පරිසරයක පිහිටි බෞද්ධාගමික උරුමයකින් යුතු පූජනීය හියොන්චියොන්සා පන්සල මනසට සැනසිල්ල ගෙනෙන ආත්මීය ශාන්ති භූමියක් ලෙස බොහෝ දෙනාගේ ගෞරවයට ලක්ව ඇත. පන්සලට පිවිසෙන මොහොතේ සිටම දෛනික ජීවිතයේ කාර්ය බහුලත්වයෙන් දුරස් වූ සංසුන් හා සාමකාමී වාතාවරණයක් අපට අත්විඳින්න ලැබේ. හියුන් චියොන්සා පන්සල භාවනා, පූජා හා ධර්ම අධ්‍යයනය සඳහා ආගමිකයන්ට විශේෂ ස්ථානයක් වේ. මෙහි ඇති බුද්ධ ප්‍රතිමාවන් මනසට සාන්ති සිත් තුළ භක්තිය දැඩිවම ජනිත කරයි. භික්ෂූන් වහන්සේලාගේ ශාන්තිමත් ජීවිත රටාව හා භාවනා පරිසරය මෙම පන්සලේ අගය තවත් වැඩි කරයි. මොහොතක් නිහතමානීව සිත් සමාධිගත කර ගැනීමට උචිත ස්ථානයකි. ස්වභාව ධර්මය හා ආගමික සංස්කෘතිය එකට බැඳුණු හියුන්චියොන්සා පන්සල සිත් සුව කරන අත්දැකීමක් ලෙස සංචාරකයන්ටත් ආගමිකයන්ටත් විශේෂ ස්ථානයක් වේ. ගුන්සාන් නගරයේ ශාන්තිමත් හදවත ලෙස හියුන්චියොන්සා පන්සල අපට මතක් කර දෙන්නේ සත්‍ය සාමය අපේම සිත තුළ පවතින බවයි.